බොහෝ දෙනෙක් ආදරය කරන ගොඩක් දෙනෙක්ගේ හදවත දිනාගත්ත ආදරණීය කලාකාරණියක් තමයි ගයත්‍රී ඩයස් කියන්නේ. රූපවාහිනී වෙළඳ දැන්වීම් ඔස්සේ ඊටත් පසුව ටෙලිනාට්‍ය හරහා සහ රිදී තිරේ ඔස්සේ ඇය ජනතාව අතරට සමීපයට ආවා. ඒ හැම චරිතයකම ඇය දක්වපු අද්විතීය රංගන කුශලතාවය නිසා තමයි ප්‍රේක්ෂකයන් අදටත් ඇයට ආදරය කරන්නේ. ඒ වගේම කොයි කවුරුත් දන්නවා ඇය විවාහ වුණේ තවත් අතිදක්ෂ රංගන ශිල්පියෙක් වන චන්න පෙරේරත් එක්ක කියලා. ඉතින් මේ විවාහයෙන් ආදරණීය දියණියන් දෙදෙනෙකුගේ මව්පියන් වෙන ඔවුන් පසු කාලීනව තීරණය කරනවා ඇති වූ යම් කිසි මතවේදාත්මක තත්ත්වයක් මත විවාහ ජීවිතයට සමුදෙන්න. නමුත් දරුවන්ගේ සෑම වැඩකටයුත්තකදීම ආදරණීය මවක් සහ පියෙක් විදිහට ඔවුන් එකතු වෙලා වැඩකටයුතු කරන්නත් අමතක කරන්නේ නැහැ. කෙසේ නමුත් පසුගිය දිනක ගයත්‍රී සිය මුහුණු පොතට සංවේදී සටහනක් එකතු කර තිබුණා. මේ ඒ සංවේදී සටහනයි. අම්මා උනත් මම දසමසක් කුස දරන් ඔබ බිහි කරපු මම ඔබ ලද ජීවිතය ඔබට දුන්න තෑග්ගක් නොවේ. ජීවිතය මට දුන්න සුන්දරම වටිනාම තෑග්ග ඔබයි. ජීවිතයේ ගමන ඔබ කොතැනකට ගෙන ගියත් ඔබ සැම විටම ආරක්ෂිත වීමට මම ප්‍රාර්ථනා කරමි. කරදර ඔබව පහතට ඇද දැමීමට ඉඩ නොදෙන්න. කිසිම හේතුවක් නිසා අත් නොහරින්න. ඔබ ගැන විශ්වාස කරන්න. ඔයා හිතනවට වඩා ඔයා ශක්තිමත් මලීෂා. ඔබට විය හැකි හොඳම තැනැත්තා වන්න. ආදරය අප අතර හැමදාම තිබුණා. කිසිම අඩුවක් නැතුව අපි ඔයාට ආදරය කරනවා. ඔබ බවට පත් වූ ශක්තිමත් ලස්සන බුද්ධිමත් දියණිය ගැන අපි ආඩම්බර වෙනවා. බුදු සරණයි පුතා, තාත්ති, අම්මි, නංගි. එහෙම තමයි ගයත්‍රී තමන්ගේ ආදරණීය වැඩිමහල් දියණිය හදිසියේ රට හැර යන මොහොතේ බණ්ඩාරනායක ගුවන් තොටුපොළේ සිට සංවේදීව ඒ වචන දක්වා තිබුණේ. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මෙන්න මේ බටන් එක ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් බටනේ ඇක්ටිව් කළොත් අපේ channel එකට එකතු වෙන නවතම වීඩියෝ ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා.